රූපයත් නිරතුරුව ඇති වෙලා නැති වෙලා යනවා නම් තමන්ගේ හිත තුළ ඇති වෙන වේදනාවත් නිරන්තරයෙන් ඇති වෙලා නැති වෙලා යනවා නම් තමන්ගේ හිතේ ඇති වෙන රූප සංඥා, ශබ්ද සංඥා ආදී සංඥා ස්කන්ධයත් ඇති වෙලා නැති වෙලා යනවා නම් ඒ සංඥාවලට අනුව තමන්ගේ හිත තුළට එනවා නොයෙක් සංකාර ධර්ම. ඇහෙන් දකින රූපය නිසා හිතට නොයෙක් සංස්කාර ධර්ම ගලාගෙන එනවා. කනින් අහන ශබ්දේ නිසා හිතට සංස්කාර ධර්ම ගලාගෙන එනවා. දැනුත් එනවා ගලාගෙන. දැන් මේ කනින් ඇහෙනවනේ ශබ්දයක්. ඒක බන වෙන්නත් පුළුවන්, බැනුම් ඇහිල්ලක් වෙන්නත් පුළුවන්. ඔය දෙකේම වෙනසක් නැහැ පින්වත්නි බලද්දි. මේ ඕක ගැඹුරින් බලනකොට තේරෙනවා බන අහනකොටත් මේ බන ඇහෙන වෙලාවේ කන තුල මගේ සෝත විඥානයේ ක්‍රියාත්මක වෙලා සෝත ප්‍රසාදයේ තුල ශබ්ද සටහනක් වදිනකොට මා තුල සෝත විඥානයේ ක්‍රියාත්මක වෙලා අනේ මේ හාඳුරු බන කියනවා කියලා අඳුනගත්තට ඒ බන ටිකත් හටගෙන එතනම නිරුද්ධ වෙලා යනවා. ඒ නිරුද්ධ වෙච්ච නිසා මේ දැන් කියන වචනේ ආය ඔබට ඇහෙනවා. එක දිගට බන ඇහෙන්නේ නැහැ. ඒ වචනේ නිරුද්ධ වෙලා දැන් කියන වචන ආය ඇහෙනවා. වචනයක් යන්නෙත් නෑ ඇත්තටම. මොහොතක් ක්ෂණයක් ගානේ ශබ්දේ හටගෙන නිරුද්ධ වෙවි යනවා. එතනම නිරුද්ධ වෙවි යනවා. මෙතන වෙන්නේ නාම රූප ධර්ම ටිකක් පහළ වීමක්. ශබ්දයයි කනයි අයිති රූපයට. කනත් රූපයට අයිති කොටසක් නේ. ඒක දැනගන්න හිත අයිති නාමයට. එක නාම ධර්ම ඇති වෙනවා. මේ බණ අඳුන ගන්නවා, සංඥා ස්කන්ධයක් පහළ වෙනවා. ඊට පස්සේ මේ බණ තේරෙනවා නම් හොඳ සැපයක් ඇති වෙනවා. අනේ හොඳයි බණ කියලා තේරෙනවා. අන්න සුඛාස්වාදයක් ඇති වෙනවා. වේදනා ස්කන්ධය. මේ බණ තේරෙන්නේ නැත්නම් හිතේ දුකකුත් ඇති වෙන්න පුළුවන්. කොයි වෙලේ ඉක්මනට ඉවර වෙන්නේ නැද්ද දන්නේ නැහැ. දැන් මේ බණ මේ කියලා එහෙම හිතෙන්නත් පුළුවන්. ඕන දුක ඇති වෙනකොට මේ වේදනා ස්කන්ධයක් ඇති වෙනවා. දුක පැත්තෙන් ගැටීමත් එක්ක තේරෙන්නේ නැත්තම් ඊට අනුව සංස්කාර ධර්ම ගලාගෙන එනවා. එක පැත්තකින් සද්ධාව ඇති වෙන්න පුළුවන්. ධම්මවිජේ බොජ්ජංගයේ හිතේ වැඩෙන්න පුළුවන්. ඒක තේරෙන්නේ නැත්තම් නිකන් පටිගයට සම්බන්ධ නිකන් පොඩි ද්වේෂය වගේ එකක් හිතේ ඇති වෙන්න පුළුවන්. ඕක ඊට වඩා කියන්න බැරිද තේරෙන්න මොන කරදරයක්ද දැන් මෙච්චර අහගෙන ඉන්නව තේරෙන්නේ නැහැ කියලා වගේ එහෙම හිතෙන්නත් පුළුවන්. මේ සංස්කාර කනහරහා එනවා ගලාගෙන සංස්කාර ධර්ම එනකොට සංකාරස්කන්ධයක් තමා තුළ ජනිත වෙනවා. මේ නාම ධර්මයේ ඇසුරෙන් රූපයත් නිරන්තරයෙන්ම බිඳි යනවා. එච්චරයි. බලාගෙන යද්දි බණ කියපු කෙනෙකුත් නැහැ. බණ අහපු මම මේ පැත්තේ ඉන්නවා කියලා හිතාගෙන හිටියට බණ අහපු මම ওই පැත්තෙත් නැහැ. වෙලා තියෙන්නේ මොකද්ද? හුදු නාම රූප ධර්ම ටිකක් හටගෙන නිරුද්ධ වීමක් විනා කවර දෙයක්වත් සිද්ධ වුන්නේ නැහැ කියලා ගැඹුරින් බලනකොට තේරෙනවා. ඒකට නාම රූප නිරෝධයේ සම්බන්ධ භාවනාවක් කරන්න ඕනේ. එතකොට පින්වත්නි බැන්නත් එකයි වර්ණනා කළත් එකයි. බුදුරජාණන් වහන්සේට එහෙමනේ. ඇයි? ගන්නේ නෑ ඇතුළට. හරි එක මිනිස්සෙක් නොසෑහෙන්න බැන්නේ. හරියට බැනලා තියෙනවනේ අක්කෝස භාරද්වාජ. බැන්නහම බුදුරජාණන් වහන්සේ කිව්වා මේ ඔයගේ ගෙදරට මිනිහෙක් ඇවිල්ලා කෑම කෑවේ නැත්තම් මොකද කරන්න කියලා ඇහුවා. ඒවා අපි කනවා කිව්වා. එහෙනම් තමුසේ කනවා මේක කිව්වා. මේක කන්න කිව්වා. ඇයි? මං ගත්තේ නෑ කිව්වා. එතකොට දැන් අපි මේක ඇතුළට ගත්තොත් මේ කතාව ඇතුළට ගත්තොත් ඒ ඇතුළට ගැනීම නිසා මා තුළ පටිගයක් හදාගන්නවා. මේ හුදු සද්ද මාත්‍රයක් එළියේ සද්ද මාත්‍රයක් පදනම් කරගෙන මේ නාම රූප වශයෙන් ස්කන්ධ වශයෙන් ධාතු වශයෙන් මේ අහන දකින දැනෙන හිතෙන ලෝකයේ දකින්න පින්වත්නි තමා තුළ පුදුම නිවීමක් අත්දකින්න. ඒ අවබෝධයටපත් වෙච්ච අයගේ හැටි එහෙමයි. දැන් උදාහරණයක් විදිහට හිතන්න. දැන් මේක එළියේ ප්‍රශ්නයක් නෙමෙයි කියන එක හොඳට තේරුම් ගන්න. මේක නම් මගේ හිත තුලම උද්ගත වෙච්ච ප්‍රශ්නයක් විනා වෙන කවර දෙයක්වත් නෙමෙයි. ඒකයි ලෝකේම කැළඹුණත් පින්වත්නි එතකොට සනීපෙට ඉන්න පුළුවන්. මේ ලෝකයේ ඇඳුම් වල අඩුපාඩු, සංස්කෘතියේ අඩුපාඩු, කන බොන විදියේ අඩුපාඩු, ඉන්න හිටින විදියේ අඩුපාඩු, පන්සලට ආපු විදියේ අඩුපාඩු, ඒ මොකක්වත් අදාළ නැහැ. ඇයි? ඒ මොකක්වත් බුදුරජාණන් වහන්සේ කියපු අර මූලික කතාව සමග ඍජු සම්බන්ධයක් පවතින්නේ නැහැ. එහෙම සම්බන්ධයක් පවතින්නේ නැහැ. දැන් හොඳට බලන්න. දැන් කවුරු හරි කෙනෙක් දැන් මෙහෙම අපි හිතමු ඔක තේරෙන්නම කිව්වොත් ඒක මේ වගේ. දැන්
මොනවා හරි කෑමක් තියෙනවා කියලා හිතන්න. ඒ කෑම ඉස්තරම්ම කෑම. එතකොට ඒ ඉස්තරම්ම කෑම දිහා බැලුවට පස්සේ කෙනෙකුට ඒ කෑම හරිම රස කෑමක් වෙන්න පුළුවන්. දැන් බත් කියලා හිතමුකෝ. එතකොට අපි බත් එක්ක ඊටාම ප්‍රියමනාප ව්‍යංජන කීපයක් හදලා තියෙනවා. ඒතකොට ලංකාවේ මිනිහෙකුට ওই බත් එක දැක්කහම හිතේ බොහොම කැමැත්තක්, මනාපකමක්, රාගයක් උපදින්නේ. ඇත්තටම ඒකත් රාගය තමයි. රස රාගයක් උපදින්නේ. මේ රාගය කියන්නේ වෙන මොකක්වත් නෙමෙයි. රාගය කියන්නේ මොකද්ද තේරුම පින්නත්? රාගය කියන්නේ ඇලෙනවා කියන එක. විරාගය කියන්නේ නොඇලෙනවා කියන එක. එතකොට යාට ඇලීමක් ඇති වෙන්නේ. රාගය කියන්නේ ඒකටයි. එහෙම නැතු වෙන මොකක්වත් නරක වචනයක් නෙමෙයි රාගය කියන්නේ. එතකොට රාගය කියන එක යාගේ හිතේ ඇති වෙනවා. එයා මොකද ඒක දැක්කාම යාට රාගයක් ඇති වෙනවා. එයා කැමති ඒකට. එයා ඒකට හුරු වෙලා. යාගේ ප්‍රධාන ආහාර වේලේ තියෙන ආකෘතිය. ඒ වගේම යා බොහොම කැමැත්තෙන් හදාගන්න කැමැත්තෙන් කණ්ඩ කැමැති ව්‍යංජන කීපයකුත් තියෙනවා. එතකොට ඒක දැක්කාම මේ ලංකාවේ මිනිස්සුෙකුට හොඳට තුන් වේලට බත් කාපු මිනිහෙකුට මේ බත් පිඟාන දැක්කාම රාගයක් ඇති වෙනවා. දැන් බත් පිඟානිද රාගය තියෙන්නේ? නෑ. බත් පිඟාන නිසා බත් පිඟාන කනකොට Tamanගේ දිවයි දැන් කනකොටම යාට ඊට පස්සේ හරි රහයි දිවයි රසයයි જીවහා විඥානයයි තුන එකතු වුණා. එකතු වෙනකොට යාට නිකන් රාගයක් හරිම කැමැත්තක් ඇති වුණා. අම්මා හැදුවා වගේ. ගෙදර ඉව්වා වගේ. එයාට එහෙනම් ඒකට රාගයක් ඇති වුණා. ඔන්න මනාපකමක් ඇති වුණා. දැන් මට මතකයි ඇමරිකාවේ එක වතාවක් එක හාමුදුරුව කෙනෙක් ලංකාවේ ඇවිල්ලා හිටියා. ඒ හාමුදුරුවන්ට කවදාවත් බත් කන්න බෑ. අපි රහාට වළඳන කෑම බීම තිබුණත් ඒ කියන්නේ මිනිස්සු රසයට වළඳන්න ගෙනත් දෙන කෑම බීම තිබ්බත් ඒ හාමුදුරුවෝ ටික අල්ලන්නේ නැහැ. අනේ ආයක කාලා බලලා මූණත් එක්ක පුලුටු වෙලා යනවා. ඇයි? ඒතකොට ඒ ස්වාමීන් වහන්සේට නිකන් පටිගයක් වගේ එකක්. නිකන් අමනාපකමක් ඇති වෙන්නේ. අන්න බලන්න. අමනාපකමක් ඇති වුණේ එයාට. පටිගයක් ඇති වුණා. හිතේ නිකන් ගැටෙන ගතියක් ඇති වුණේ. ඒතකොට දැන් කෙනෙකුට මනාපකමකුත් කෙනෙකුට අමනාපකමකුත් ඇති වුණා නම් කෑමේ නෙමෙයි අවුල තියෙන්නේ. ඒ කෑම ඇතුළට ගත්ත විදිහේ අවුල තියෙන්නේ. බඩගින්නේ ඉන්න මිනිහෙකුට ওই කෑම එක දුන්නොත් රස දැනෙන්නෙත් නැහැ. බත් ටික කාගෙන යනවා. මනාපත් නැහැ, අමනාපත් නැහැ, විශේෂ එකක් නැති වෙන්න වගේ 아무තු අදහසකුත් එන්න පුළුවන්. ආයා පිඟාන ගත්ත විදිහේ ඕකම භාවන නිකන් අපි හිතමුකෝ නාම රූප ඉලක්ක කරගෙන භාවනා කරන කෙනෙක් ඔය බත් පිඟාන හම්බුණා කියලා ඒ හොඳට භාවනා කර ඉන්න කෙනෙකුට එකපාරම අතට බත් පිඟාන අහුණාම එයා වැළඳුවාට පස්සේ කැම ටික ගත්තට පස්සේ එයාට හිතෙන්නේ දිවයි රසයයි જીවහා විඥානයයි තුන එකතු වුණා දිවායිති රූපයට රසය දිවායිති රූපයට කෑම අයිති රූපයට ඒක දැනගන්න හිත අයිති නාමයට කාපු කෑමකුත් නැහැ නාම රූප ධර්ම ටිකක් හටගෙන නිරුද්ධ වීමක් විනා කවර දෙයක්වත් සිද්ධ වුන්නේ නැහැ. අන්න ඒ විදිහට වළඳන්න පුළුවන් නම් ඒකට එළවලු හම්බුණත් එකයි මස් හම්බුණත් එකයි පොල් සම්බෝල හම්බුණත් එකයි. ඇයි? බැඳෙන්න මොකක්වත් ඉතුරු වෙන්නේ අපිට පින්වත්නි පොඩි දෙයක් ඇති අපේ දිව අවුස්සන්න. පොඩි දෙයක් ඇති. ඒතකොට ලංකාවේ මිනිස්සු හිතාගෙන ඉනවා එළවලුයි බතුයි කන එක බෞද්ධකම කියලා. එළවලු වලට හරි කමක් නැහැ බැඳිලා නම් ඒක හැම පිරිසුදු නැහැ පින්වත්නි. සමහරට මිනිස්සු ලොකුවට කතා කරනවා බෞද්ධ නම් පුළුවන් තරම් වෙජිටේරියන් වෙන්න ඕන. එළවලු කන්න ඕන. මේ මස් මාළු කන්න එපා. මේ කන්න නැති කෙනෙක් කන්න එපා. ඒවා අපි කන්න කියලාත් කියන්නේ නැහැ. කන්න එපා කියන්නේත් නෑ. අපිට ඒක අදාළ නෑනේ. නමුත් දැන් එහෙම කිය සමහර අය පොල් සම්බෝල වලට බැඳෙනවා. එයා මස් කන්නේ තමයි. හැබැයි පොල් සම්බෝලේ හරි ග්‍රහ කර කනවා. පොල් සම්බෝලේ හොය කනවා. එතන ඇති වෙච්ච බන්ධනයත් එයාව අනතුරේ දාන්න පුළුවන්. පොල් සම්බෝලයකට නිතර බැඳිලා නම් එතනත් අවුලක් තියෙනවා. ඒතර බුදුරජාණන් වහන්සේ එළියේ තියෙන කෑමේ අවුලක් විදියට දකින්නේ නැහනේ. භාග්‍යතුන් වහන්සේ අපට පෙන්වුවේ මේක හිතේ ඇති වෙන ප්‍රශ්නයක් විදියට. හිතන්න පින්වත්නි ඔය කතාවම හොඳට මේ ධාතු මනසිකාරය වගේ භාවනාවක් කරන කෙනෙක් දැක්ක කියලා. ඔය කෑම එකම දැන් පිඟානේ තියෙන්නේ කඩල දෙනවා.
කඩල හරි රසයි කියලා එක්කෙනෙක් කනවා. එක්කෙනෙක් කියනවා මොන කඩලද මේවා කන්නේ කොහොමද? එයාම නාප වෙලා. දැන් බලන්න මේ කඩල කියන එක තුල මොකක්වත් මනාපමනාප ගන්නෑ. මේ එළියේ තියෙන දේවල් ඇතුළට ගන්නකොට අපි ලොකු අවුලක් හදාගෙන ගන්නවා. හිතන විදිය අවුලක් නැත්තම්, හිතන විදිය අරුබුදයක් නැත්තම් පින්වත්නි මේ බාහිර ලෝකේ බාහිර චිත්‍රවල බාහිර හැඩතලවල මොකක්වත් අරුබුදයක් නැහැ. මොකක්වත්ම අරුබුදයක් නැහැ. එතකොට ඒ අරුබුදයක් නැති තැනක දැන් හිතන්න දැන් ධාතු මනසිකාරය වගේ භාවනාවක් කරන කෙනෙකුට කඩල හම්බ වෙලා. එයා දකින්නේ මේ කඩල ටික මෙහෙම පොඩි කරාම පිටි ගතියක් තියෙනව නේද? කඩල ඇටයක් කරන් පොඩි කරන්න පිටි ගතියක් තියෙන. පඨවි ධාතුව. මේ කඩල ඇටේ පිටි ගතිය අතට ඇලිලා තියන්නේ ඇයි? ආපෝ ධාතුව නිසා, තෙතමනේ නිසා. ඊට පස්සේ කඩල ඇටේ තියෙනවා තෙතමනයක් හෝ උෂ්ණයක්. තඹපු ගමන් නම් පොඩි රස්නයක් තියෙනවා. ඒ මොකක් නිසාද? තේජෝ ධාතුව නිසා. කඩල ඇටේ පිම්බිලා තියෙන්නේ වායෝ ධාතුව නිසා. පඨවි ධාතු කොටස් ආපෝ කොටස් වලින් තෙත් කරලා තේජෝ කොටස් වලින් උණුසුම් කරලා වායෝ කොටස් වලින් පුම්බලා තියෙන්නේ කියලා ධාතුවක් විදියට දැකලා මගේ ශරීරයත් පඨවි කොටස් 20ක් ආපෝ කොටස් 12කින් ලේ සෙම හොටු සැරව මූත්‍රා දහඩිය කඳුළු කෙල මේ විදියට ආපෝ කොටස් 12කින් තෙත් කරලා පඨවි කොටස් 20ක් වායෝ කොටස් වලින් හොද්දට උණුසුම් කරලා තේජෝ කොටස් වලින් පුම්බලා තියෙන්නේ කියලා ඕකම ඉලක්ක කරගෙන ඕනම් භාවනා කරලා නිවන් දකින්නත් පුළුවන්. බලන්නකො මේ හැම තැනම බත් පිඟානෙත් කමටහන් තියෙනවනේ දක්ෂ ශ්‍රාවකයෙකුට. එතකොට මේ ධාතු මනසිකාරය වඩපු කෙනා ධාතු කොටස් 4ක් විදියට දැක්කේ. එතන විශේෂ මොකක්වත් බැඳෙන්න දෙයක් එයාට හම්බුන්නේ නෑනේ බෙදලා බලනකොට. රහතන් දැන් ඕක තවත් කියන්න පුළුවන් කීප දෙනෙක් දකින්න විදිය. රහතන් වහන්සේ නමක් ඕක ඔය ආහාරයේම උන්වහන්සේගේ පාත්‍රයට වැටුනොත් උන්වහන්සේ කොහොම ඕක දකීද? නිකන් දැනීම් මාත්‍රයක් විතරයි. එතන මාත හැරිලා යනවා. යැපෙන්ට හම්බුණු කෑම ටිකක් විතරයි උන්වහන්සේට. ඒ වෙලාවේ හොඳට ඒ කියන්නේ රස දැනින්නේ නැද්ද? දැනෙනවා. රස දැනෙනවා. අඹමල් රේණුවකවත් බන්ධනයක් ඇති වෙන්නේ නැහැ. ඒ පිඟානට යවහල් හම්බුණත් එකයි, ඒ පිඟානට පින්වත්නි ප්‍රනීත රාජභෝජනය හම්බුණත් එකයි, දෙකටම බැඳෙන්නෙත් නැහැ, ඇලෙන්නෙත් නැහැ, ගැටෙන්නෙත් නැහැ. ඇයි හැබැයි ඒකෙන් රස විඳින්නේ නැහැ කියලා එකක් නැහැ. දැන් ඕකට හොඳ ලස්සන දේශනාවක් තියෙනවා බුදුරජාණන් වහන්සේ සම්බන්ධව මේ බ්‍රහ්මායු සූත්‍රය කියලා. ඒ සූත්‍රයේ තියෙනවා බ්‍රහ්මායු කියන බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේට දානයක් මේ බ්‍රහ්මායු කියන බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේ ගැන පරීක්ෂාවක් කරනවා. පස්සේ දානිකුත් දෙනවා. පරීක්ෂා කරනවා. යාට උවමනා වෙනවා බුදු වෙලාද කියලා බලන්න. යා අවුරුදු 120ක් විතර බොහොම කීර්තිමත් බ්‍රාහ්මණෙක්. යාගේ ගෝලෙක් හිටියා උත්තර කියලා. යාව යවනවා බුදුරජාණන් වහන්සේ ළඟට බුදු වෙලාද කියලා උඹ ගිහින් බලාගෙන වරෙන් කියලා. ඉතින් මේ තරුණයා ගිහින් උන්වහන්සේගේ පිටිපස්සෙන් මාස 7ක් යනවා බුදුහාමුදුරුවෝ පරීක්ෂා කරන්න. දවස් දෙකක් නම් කමන්නේ මාස 7ක් පිටිපස්සෙන් යනවා. ඊට පස්සේ තමන්ගේ ගුරුවරයා මිතිලා නගරේ හිටිය බ්‍රහ්මායු එයා ළඟට ඇවිල්ලා කියනවා මේ ගුරුතුමනි බුදු වෙලා ස්ථීර වේ උත්තමයා. ඇයි බුදු වෙලා කියන්නේ කිව්වම එයා බුදු වෙලා කියන්න හේතු වර්ග කරනවා ලිස්ට් එකක් කියනවා. ඒක එක තැනක තියෙනවා ඒ ශ්‍රමණ ගෞතමයන් වහන්සේ හොඳට රස විඳලා වළඳනවා කියනවා. එහෙනම් රස විඳින එක නෙමෙයි බාධාව. රස විඳලා වළඳනවා කියනවා. ශ්‍රමණ ගෞතමයන් වහන්සේට හොඳට රස නහර තියෙනවා කියනවා. හොඳට රස නහර තියෙනවා කියනවා. ඒ භාග්‍යවතුන් වහන්සේ වළඳනකොට පින්වත්නි වළඳන විදියෙන් හිතන්න බෑ කියනවා මනාපයිද අමනාපයිද කියලා. දැන් අපි ඇඹුල් දෙයක් කනකොට මූණ පුලුටු වෙන්නේ නැද්ද? තිත්ත දෙයක් කනවා නම් බැලුවාම කියන්න බැරිද? පුළුවන්. උන්වහන්සේගේ වළඳන විදියෙන් හොයන්න බෑ කියනවා බ්‍රහ්මායු සූත්‍රයේ බලන්න. වළඳන විදියෙන් හොයන්න බෑ කියනවා කැමැත්තෙන්ද අකමැත්තෙන්ද ඇඹුල් දෙයක්ද ලුණු සහිත දෙයක්ද ලුණු රහිත දෙයක්ද කර රහිත දෙයක්ද කර සහිත දෙයක්ද එහෙම හොයන්න බෑ කියනවා. හොඳට රසනහර තියනවා කියනවා. උන්වහන්සේ හොඳට රස විඳලා වළඳනවා කියනවා.